සුබ දවසක් වේවා හැමෝටම. අද අපි බලමු මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නම් ගොඩක් අයමකින් අහලා තිබු ප්‍රශ්නකට හොඳ විසඳුමක්. මේක අපි කියනවා සිම්පල් ටෝන් කන්ට්‍රෝලර් එකක්. ඒ කියන්නේ USB කිට් පාවිච්චි කරනකොට විශේෂයෙන්ම ගොඩක් දෙනා මගෙන් අහලා තිබ්බා මේ ඒකේ කොහොමද වොලියම් එක කන්ට්‍රෝල් කරගන්නේ? ඒකට බේස් ට්‍රිබල් කොහොමද අපි කන්ට්‍රෝල් කරගන්නේ කියලා. ඉතින් ඒකට මම මේ සරල සර්කිට් එක හැදුවා. මේක ඇත්තටම කැපැසිටර්ස් සහ රෙසිස්ටර්ස් තියෙන ෆිල්ටර් එකක්. එතකොට ඒක මේකේ තියෙන ලොකුම විශේෂත්වය තමයි සාමාන්‍ය USB කිට් එකක් ගත්තම ඒකේ ලොකුම ප්‍රශ්නේ තමයි ඒකේ විවිධ නොයිස්, ඒ කියන්නේ හම් එකක් එනවා ඒක වැඩ කරනකොට. ඉතින් ඒකත් මේ ෆිල්ටර් එකත් එක්ක එහෙම නැත්නම් මේ ටෝන් කන්ට්‍රෝල් එකත් එක්ක නැති වෙලා යනවා. ඒ වගේම මේකේ අනිත් විශේෂත්වය තමයි මේකට අපි කොයි වෙලේකවත් මේක හදන්න අපිට IC ඊට පස්සේ ට්‍රාන්සිස්ටර්ස් මොනවත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම මේකේ සරල ලෝ පාස් ෆිල්ටර් එකක් සහ හයි පාස් ෆිල්ටර් එකක්. ලෝ පාස් ෆිල්ටර් එකක් කියන්නේ බේස් විතරක්. ඒ කියන්නේ ලෝ සිග්නල්ස් කියන්නේ බේස් පැත්ත එන එක. හයි ෆ්‍රීකවන්සි කියන්නේ ට්‍රිබල් පැත්ත. එතකොට මේ දෙකම සරල ලෝ පාස් සහ හයි පාස් ෆිල්ටර්ස් දෙකක් තමයි මේකේ පාවිච්චි කරන්නේ. එතකොට අපි බලමු මේක පාවිච්චි කරලා මේ සර්කිට් එක පාවිච්චි කරලා කොහොමද මේකක් අපි නිර්මාණය කරගන්නේ කියලා. එතකොට විශේෂයෙන්ම මේකදී ඕගොල්ලන්ට අවශ්‍ය වෙනවා මේ වගේ නන් පෝලර් කැපැසිටර්ස් දෙකක්, මේ 0.1 මයික්‍රෝෆැරඩ් 0.4 මයික්‍රෝෆැරඩ් ඒ වගේ. ඊළඟට අවශ්‍ය වෙනවා 0.03 මයික්‍රෝෆැරඩ් සහ 0.06 මයික්‍රෝෆැරඩ් නන් පෝලර් කැපැසිටර්ස් දෙකක් වගේම රෙසිස්ටර්ස් ඕගොල්ලන්ට තුනක් අවශ්‍ය වෙනවා 8.2k 27k සහ 2.2k. එතකොට ඕගොල්ලන්ට මේ වගේ පුළුවන් මේක සරලව හදාගන්න බෝඩ් එක. එතකොට මේකේ මැද එකට අපි ඉන්පුට් එක ලබා දෙනවා. ඊට පස්සේ මේකේ මේ පැත්තෙන් අපි අවුට්පුට් එක ලබා දෙනවා. මේ තුනට ඔයගොල්ලන්ට මේ විදිහටම මේක නිර්මාණය කරගන්න පුළුවන්. මේක මොනෝ තත්ත්වයේ තියෙන්නේ. එhmenan USB කිට් සඳහා මේක ස්ටීරියෝ විදිහට හදාගන්න ඕනේ. එතකොට මේ වගේ සමානව තව එකක් හදන්න ඕනේ. ඒකලා මේකේ ස්ටීරියෝ වොලියම් කන්ට්‍රෝල් එකක් මේ වගේ මෙතන වැටෙයි. ඒ වගේ එකකින් ඔයගොල්ලන්ට මේකෙම සප්ලයි ලබා දෙන්න පුළුවන් මේ විදිහට. මේ කියන්නේ මැද එකට ඉන්පුට් එක සහ මේකෙන් අවුට්පුට් එක මේක ග්‍රවුන්ඩ් විදිහට. ඒතුළු මේකේ මේ විදිහම තව එකක් හදා ගැනීමෙන් USB කිට් එකේ left right දෙකටම ඔයගොල්ලන්ට සිග්නල් එක ලබාගෙන ස්ටීරියෝ ක්‍රමයට මේක හදාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේකට වෙනම සප්ලයි ලබා දීමේ අවශ්‍යතාවයක් නැහැ. ඉන්පුට් එක සහ අවුට්පුට් එක මේකෙන්ම ගන්න පුළුවන්. ට්‍රාන්සිස්ටර්ස් මොනවත් නැහැ, IC නැහැ. අපි මම දැන් ඊළඟට කියලා දෙන්නම් කොහොමද මේක USB කිට් එකකට හයි කරන්නේ. හරි. එතකොට මේ තියෙන්නේ USB කිට් එකක්. USB කිට් එකක්ම වෙන්න ඕනේ නැහැ. ඉන්පුට් එකක් මයික් එකකින් ටීවී එකකින් රේඩියෝ එකකින් ඉන්පුට් එකක් දීලා අපිට මෙතනින් ෆිල්ටර් කරගෙන අවුට්පුට් එක ලබා ගන්න පුළුවන්. එතකොට USB කිට් එකක් ගත්තම මේකේ තියෙනවා මේක තමයි VCC කියන්නේ ධන විදුලිය ලබා දෙන, මේක ඍණ විදුලිය ග්‍රවුන්ඩ්. එතකොට මේකේ ග්‍රවුන්ඩ් මේක තමයි අවුට්පුට් එක. මේ අවුට්පුට් ලෙෆ්ට්, මේ අවුට්පුට් රයිට්, ලෙෆ්ට් සහ රයිට් ස්ටීරියෝ ක්‍රමයේදී වම සහ දකුණු ලෙස දෙකක් තියෙනවා. එතකොට L සහ R කියලා තියෙන මේ අවුට්පුට් එක මේක ඇන්ටනා FM රේඩියෝ එකකුත් තියෙන නිසා ඒතර ඔයගොල්ලන්ට ඉන්පුට් එක මේ ඕනම එකකින් ලබා දෙන්න පුළුවන්. ඉන්පුට් එක ලබා දුන්නා මේක වොලියම්, මේක ට්‍රිබල්, මේක එතකොට බේස්. එතකොට අවුට්පුට් එක අපි මේ වගේ පවර් ඇම්ප්ලිෆයර් යුනිට්ස්, පවර් ඇම්ප්ලිෆයර් බෝඩ් තමත් පහසුවෙන් ලබා ගන්න පුළුවන්. මේවා AliExpress එකෙන් එහෙම මම ඉස්සරහට තව වීඩියෝ එකක් කරන්නම් පවර් ඇම්ප්ලිෆයර්ස් අඩු මුදල් ලබා ගන්න ඒවා මොනවද කියලා. ඒතකොට TDA 2030, TDA 2003, TDA 2050, LA 4840 මේ ඕනම පවර් ඇම්ප්ලිෆයර් එකක ෆස්ට් ස්ටේජ් එක කියන්නේ ඉන්පුට් සිග්නල් එක ලබා දෙන්න කලින් මේක අපිට ටෝන් කන්ට්‍රෝලර් එකක් හැටියට සාර්ථකව භාවිතා කරන්න පුළුවන්. ඒතකොට මේකේ අවුට්පුට් එක මේකේ ඉන්පුට් එකට ලබා දෙන්න පුළුවන්. මේකත් ස්ටීරියෝ ආකාරයට තියෙන්නේ. එතකොට මේක රයිට්. එතකොට මෙතන රයිට් එකට තමයි හයි කරේ. එතකොට මම කිව්වා වගේ මේක ලෙෆ්ට් එකට තව මේ වගේම එකක් හයි කරගෙන ඒකේ අවුට්පුට් එක මෙතන ලෙෆ්ට් අග්ග දෙකට ලබා දීමෙන් ඔයගලන්ට
ස්ටීරියෝ හැටියට අවුට්පුට් එකක් ලබා ගන්න පුළුවන් මේ වගේ තව එකක් පාවිච්චි කිරීමෙන්. එතකොට මේකෙදී නම් මේ පැත්තේ ස්පීකර්, එතකොට ස්පීකර් එකට අවුට්පුට් එකක් මේ වගේ ලබා ගන්න පුළුවන්. මේක සරලව පාවිච්චි කරන්න පුළුවන්. මෙතන ඕනම ඇම්ප්ලිෆයර් එකක් පාවිච්චි කරලා මේක ටෝන් කන්ට්‍රෝල් එකක් හැටියට මේ ඕනම එක ඉන්පුට් එකක් ලබා දෙන්න. දැන් මම පෙන්නන්නම් මේක සිමියුලේට් කරලා ඊළඟට කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා. අපි ඊළඟට ඒක බලමු. හරි දැන් මේ තියෙන්නේ මම මේ අපේ සර්කිට් එක හදාගෙන තියෙන්නේ. මම මේක මේ සිමියුලේටර් එකකින් සිමියුලේට් කරලා පෙන්නන්නම්. මොකද මට දිගු වේලාවක් මියුසික් එකක් ප්ලේ කරලා මේක ගැන අධ්‍යයනය කරවන්න බෑ YouTube එකේ කොපිරයිට් ඉෂුස් නිසා. ඉතින් දැන් ඔයගලන්ට මම පෙන්නන්නම් මෙතන මේ මම ෆන්ක්ෂන් ජෙනරේටර් එකක් අරන් තියෙන්නේ. ෆන්ක්ෂන් රේන්ජ් ජෙනරේටර් එකෙන් මම රැන්ඩම් නොයිස් එකක් දෙනවා. දීලා මම ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද මේකේ අවුට්පුට් එක වෙන්නේ කියලා මේ ඔසිලොස්කෝප් එකෙන්. එතකොට මේක තමයි වොලියම් කන්ට්‍රෝල් එක. මේක තමයි ට්‍රිබල්. මේක තමයි බේස්. ඒ කියන්නේ ට්‍රිබල් කියන්නේ මේක හයි පාස් ෆිල්ටර් එකක්. මේ බේස් කියන්නේ ලෝ පාස් ෆිල්ටර් එකක්. දැන් මම ප්ලේ කරලා පෙන්නන්නම්. හරි ඔයගලන්ට පේනවා දැන් ඉතාමත් අඩු ශබ්ද තරංගයක්. ඒ කියන්නේ 0 ලෙවල් එකේ තියෙන graph එක. ඒ කියන්නේ මම වොලියම් එක 0 තියලා තියෙන්නේ. මේ දෙකම මම 0 තියෙන්නේ බේස් ට්‍රිබල්. මම ඔන්න වොලියම් එක කිසිම ෆිල්ටරේෂන් එකක් නැතුව වැඩි කරලා පෙන්නන්නම්. එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් ශබ්ද තරංගයත් ඒකම අපේ වැඩි වෙන ආකාරය. ඉතින් මේක තමයි පළවෙනි එක. අපිට මේකෙන් වොලියම් එක කන්ට්‍රෝල් කරන්න පුළුවන් කිසිම ෆිල්ටරේෂන් එකක් නැතුව මුලින්ම. ඔයගලන්ට පැහැදිලි දැන් 100% ඒ කියන්නේ මේක තමයි වොලියම් එක මාස්ටර් වොලියම් එක. එතකොට මම මේක මාස්ටර් වොලියම් එක 50කට වගේ තියාගෙන ඊළඟට මම පෙන්නන්නම් කොහොමද ට්‍රිබල් එක වෙනස් වෙන්නේ. එහෙම නැත්නම් හයි ෆ්‍රීකවන්සි වෙනස් වෙන්නේ කියලා. එතකොට මම දැන් වැඩි කරනවා හයි ෆ්‍රීකවන්සි එක. එතකොට ඔයගලන්ට පැහැදිලිව පේනවා මෙන්න මෙතනදී ෆ්‍රීකවන්සි වෙනස් වීම බලන්න ඔසිලොස්කෝප් graph එකේ. මෙන්න දැන් මම වෙනස් කරගෙන යනකොට අධිසංඛ්‍යාත එහෙම නැත්නම් ට්‍රිබල් වැඩි වෙන ආකාරය මේ බලන්න දැන් මම 100ක් දීලා තියෙන්නේ. එතකොට මෙන්න මෙහෙමයි ශබ්ද තරංගයේ ස්වභාවය. අර කලින් වොලියම් එක වැඩි කරනකොට ඔයගොල්ලන්ට දැක් ගන්න හම්බෙන්නේ නැති. දැන් මම නැවතත් කරලා වොලියම් වැඩි කරන්න. මේ එතකොට වෙන්නේ ට්‍රිබල් විතරක් වෙන අවස්ථාවේ ශබ්ද තරංගය. එතකොට මේ ට්‍රිබල් ෆුල් ට්‍රිබල් තමයි මේ දීලා තියෙන්නේ. එතකොට මම පෙන්නන්නම් දැන් ඔක සිද්ධ වෙන්නේ මේ අතර කාල පරාසයක හයි ෆ්‍රීකවන්සි වැඩි වීම. ඒ කියන්නේ මේක තමයි ට්‍රිබල්. එතකොට මම ඕකම ට්‍රිබල් මම නැවතත් අඩු කරන්නම්. ඒ කියන්නේ හයි ෆ්‍රීකවන්සි නැවත අඩු කරලා බේස් එකට යන්නම්. බේස් එකත් වැඩි කරලා පෙන්නන්නම් කොහොමද කියලා. ඔයගලන්ට පේනවා ඉතාමත් විශාල ලෙස හයි ෆ්‍රීකවන්සි වගේ නෙවෙයි මේක ලෝ ෆ්‍රීකවන්සි. එතකොට ඉතාමත් විශාල ලෙස ශබ්ද තරංගයේ ලෝ ෆ්‍රීකවන්සි එහෙම නැත්නම් අඩු තරංග ආයාමවල තමයි දැන්ට ෆිල්ටර් වෙන්නේ. ඒ කියන්නේ මේක බේස්. දැන් ඔයගලන්ට පේනවා ඔසිලොස්කෝප් එකේ අවුට්පුට් එක. කියන්නේ මේක තමයි දැන් ෆුල් බේස් අවස්ථාව. මේකෙදී අඩු සංඛ්‍යාත තමයි ෆිල්ටර් වෙලා යන්නේ. ඒතකොට මම තව පොඩ්ඩක් වොලියම් එක වැඩි කරන්න. දැන් 50% තියෙන්නේ. ඒකට මේ තියෙන්නේ තව බේස් වැඩි වෙනකොට වොලියම් එකේදී වොලියම් 100% දැම්මම මේ ෆුල් සංඛ්‍යාතේ බේස්. ඒතකොට ඔයගලන්ට පැහැදිලිව පේන්න ඇති මේකෙදි කොහොමද සංඛ්‍යාත වෙනස් වෙන්නේ කියලා. මේක තව මික්ස් කරන්න ට්‍රිබලුත්. ඒතකොට මෙහෙම තමයි. ඒතකොට ඔයගලන්ට පේනවා බේස් සහ ට්‍රිබල් එකතු වීමෙන් ලැබෙනකොට කොයි වගේ ශබ්ද තරංගයක්ද එන්නේ කියලා. ඉතින් ඔයගලන්ට මේකෙන් ගොඩක් පැහැදිලි වෙන්න ඇති. හොඳටම මේ කොහොමද මේ අපේ ටෝන් කන්ට්‍රෝලර් එක වැඩ කරන්නේ කියලා. ඉතින් මම දැන් වොලියම් එක තව අඩු කරලා පෙන්නන්න මොකක්ද වෙන්නේ ශබ්ද තරංගයට කියලා. අවසානයේදී ශබ්ද තරංගය අඩු වීමෙන් අඩු වෙගෙනම යනවා. එතකොට ඔක වැඩි කරද්දී අපිට පැහැදිලිවම දකින්න පුළුවන් ඔසිලොස්කෝප් අවුට්පුට් එක වොලියම් එකත් වැඩි වෙනවා. එhmenan ඔයගලන්ට මේ ගැන හොඳ දැනුමක් ලැබෙන්න ඇති කියලා විශ්වාස කරනවා. එhmenan තාමත් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. පාත් තියෙන bell icon එක click කරොත් හැමදාම ඔයගලන්ට මේ වගේ videos නරඹන්න හැකියාව තියෙනවා. notification එකක් ගෙන්න ගැනීමෙන්. ඒකත් එක්කම මේ වීඩියෝ එක ගැන මොනවා හරි ඔයගලන්ගේ comments තියෙනවා නම් පහළ comment section එකේ comment කරන්න. ඒ වගේම මේක share කරන්න වෙන අයගේ දැන ගැනීමත් උදෙසා. ඒත් එක්කම වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. එහෙමනම් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ඉලෙක්ට්‍රොනික ක්ලාස්රූම් එකේදී අපි
ඉක්මනින්ම හමු වෙනවා. ඔයගලන්ට සුබ දවසක්.